අයිබෝන් හැමෝටම ඔයා මේක තුලා ඉන්නේ C-Tech LK YouTube channel එකෙන් ගේන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මගේ channel එකත් එක්ක ගොඩක් YouTube creators ලා එකතු වෙලා ඉන්නවා කියන මම දන්නවා. ඉතින් එයාලට වැදගත් වෙන වීඩියෝ එකක් තමයි මම අද අරගෙන අවිලා තියෙන්නේ. ඉතින් ඔයාලගේ වීඩියෝස් වලට ගොඩක් හොඳ බෑග්ග්‍රවුන්ඩ් එකක් කොහොමද හදාගන්න කියලා තමයි අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ගොඩක් අය මගෙන් අහලා තිබ්බා කොහොමද මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් ඉමේජස් ඔයා හදාගන්නේ කියලා. ඉතින් ඒක නිසා තමයි මම හිතුවේ මේ වීඩියෝ එක අද ඔයාලට අරගෙන එන්න ඕනේ කියලා. ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙනවා කොහොමද ගොඩක් ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකක් හදාගෙන ඔයාගේ වීඩියෝ එකකට කොහොමද ප්‍රොෆෙෂනල් ලුක් එකක් ගන්න කියලා. හරි ඉතින් වීඩියෝට යන කලින් මතක් කරනවා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම මෙහා පැත්තේ තියෙන bell icon එක click කරලා notification all දාලා තියාගත්තොත් මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම notification එකක් මාර්ගයෙන් ඒ වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එමුනා වීඩියෝට ගිහිල්ලා කතා කරමු කොහොමද මේ වගේ background images හදාගන්නේ කියලා. අපිට බෑග්ග්‍රවුන්ඩ් එක විදිහට පාවිච්චි කරන්න පුළුවන් පළවෙනි දේ තමයි solid color එකක් පාවිච්චි කරන එක. ඉතින් මම මෙන්න මේ විදිහට Kind Master එක open කරගෙන මේ create new කියන එකට ගිහිල්ලා මෙතනින් මෙන්න මේ 16:9 කියන frame size එක select කරලා මෙතනින් මේක next කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති images කියලා එකක් තියෙනවා. ඉතින් මම මෙන්න මේකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මේ Kind Master app එකෙන් අපිට දීලා තියෙන පොඩි පොඩි background images ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම පළවෙනි තියෙන මෙන්න මේ background එක select කරගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ color එක වෙනස් කරගන්න. ඔයාලට මෙතන පේනවා ඇති එක එක විදිහේ colors තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් කැමති color එකක් මෙන්න මේ background එකට දාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට ගොඩක්ම ලේසියෙන් මෙන්න මේ media කියන එකට ගිහිල්ලා ඔයාලට ඕන කරන වීඩියෝ එක ඇඩ් කරලා ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට phone frame එකක් වගේ එකක් තියෙනවා නම් ඒකත් ඇඩ් කරගන්න. ඉතින් ඊට පස්සේ මම මේ වගේ එකකුත් මෙතෙන් ඇඩ් කරගන්නවා. හරි දැන් ඔයාලට පේනවා ඇති ගොඩක්ම ලේසියෙන් අපිට මේ වැඩේ කරගන්න පුළුවන්. නිකන් අපිට solid color එකක් පාවිච්චි කරලා මෙන්න මේ විදිහට කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති ගොඩක් හොඳ ලස්සනක් තියෙනවා. ඒ කියන්නේ charm ගතියක් තියෙනවා. ගොඩක් වැඩ කෑලි බෑලි නැති නිසා ගොඩක් ලස්සන වීඩියෝ එකක් අපිට හදාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට මේකේ color එක කැමති color එකක් දාගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ වගේ ඕන color එකක් අපිට මෙතනින් දාගන්න පුළුවන්. background image විතර අපිට පාවිච්චි කරන්න පුළුවන් දෙවෙනි දේ තමයි Google එකෙන් download කරගත්ත background images. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන Google එකට ගිහිල්ලා background images for YouTube videos කියලා search කරන එක. ඉතින් ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙන්න මේ images කියන එකට ගිහිල්ලා මෙතනින් කැමති image එකක් download කරලා ඔයාගේ YouTube videos වල add කරගන්න. ඔයාලා පේනවා ඉතින් මෙන්න මේ විදිහට එක එක විදිහේ background images තියෙනවා. ඔයාලා පේනවා ඉතින් ගොඩක් ලස්සන images තියෙන. ඉතින් ඔයාලට මෙතනින් කැමති එකක් download කරගන්න පුළුවන්. ඔයාලා හිතනවා නම් මේවට copyright වදී කියලා. ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මේ royalty free කියන එකට යන්න. ඉතින් මෙතන තියෙන්නේ 100% copyright free background images. ඉතින් ඔයාලා පුළුවන් මෙතනින් කැමති එකක් download කරලා ඔයාගේ videos වලට add කරගන්න. ඒ වගේම අපිට පුළුවන් නිකන් solid color එකක් පාවිච්චි කරනවට වඩා gradient background images අපේ වීඩියෝ වලට add කරගන්න. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ ඉස්සෙල්ලා වගේම Google Chrome එකට ගිහිල්ලා gradient background කියලා search කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ එක එක විදිහේ images ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මගේ videos වල මේ වීඩියෝ එකත් ඔයාලා පේනවා. ඉතින් මෙන්න මේ වගේ background එකක් තමයි මම පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් ඔයාලා මෙතනිනුත් කැමති background එකක් download කරලා ඔයාගේ videos වල පාවිච්චි කරන්න පුළුවන්. Kind Master එක පාවිච්චි කරලා ඔයාලා පුළුවන් මේ ඕනම background එකක් ඔයාගේ videos වල add කරගන්න. ඉතින් ඒ වගේම ඔයාලා මේ වගේ images හදා ගන්න පුළුවන් Pixel app එක පාවිච්චි කරලා ඔයාලා කරන්න තියෙන Pixel app එකට ගිහලා ඒකේ අර color කියන එකෙන් gradient කියන එක select කරලා මෙතනින් කැමති color එකක් select කරලා ඔයාලට ඕන විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් මාත් ගොඩක් දුරට පාවිච්චි කරන්නේ Pixel app එකෙන් හදාගත්ත ඒ වගේ gradient images. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ images උත් ඔයාගේ background එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් අපේ screen recording video එකම අපේ background එක විදිහට පාවිච්චි කරන්න. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඉස්සෙල්ලා වගේම Kind Master එක open කරලා මෙතනින් 16:9 කියන frame size එක select කරලා ඔයාලට ඕන කරන screen recording video එක මෙතනට add කරගන්න එක. ඉතින් මම මෙන්න මේ විදිහට වීඩියෝ එකක් මෙතන ඇඩ් කරගත්තා. ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා ඇති මෙන්න මේ වගේ icon එකක් තියෙනවා. ඔයාලා මේක ටච් කරලා ඇඟිලි දෙකෙන් මෙන්න මේ වීඩියෝ එකේ size එක වැඩි කරගන්න මෙන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ icon එක ටච් කරලා මෙන්න මේ හරි ලකුණු ටච් කරගන්න එක. ඉතින් ඊට පස්සේ මම දැන් ඔයාලා මේක play කරලා පෙන්නවොත් එහෙම ඔයාලා පේනවා ඇති මේ වීඩියෝ එක මෙන්න මේ විදිහට play වෙනවා. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ layer කියන එකට ගිහලා මේ effect කියන එකට යන එක. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා basic effects කියලා එකක් තියෙනවා. ඔයාලා මේකට ගිහලා මෙන්න මේ blur කියන එක දාගෙන මෙන්න මේ blur strength එක වැඩිම කරගන්න. මෙන්න මේ විදිහට background එකේ size එක ගන්න මේක වැඩි කරගෙන settings වලට ගිහලා ඔයාලා පුළුවන් මේකේ strength එක වැඩි කරගන්න. මම මෙතනින් මේක 6ට දාගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ blur කොටස මේ වීඩියෝ එකේ අගටම අරගෙන යන එක.
හරි ඊට පස්සේ ඔයාලා ආපහු ඔයාලා මෙතනට ඇඩ් කරගත්ත වීඩියෝ එක මේකට ඇඩ් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක ටච් කරලා මෙන්න මෙතන මේ ඉරි තුන ටච් කරලා මේ ඩොට් තුන ටච් කරලා මෙන්න මේ ඩුප්ලිකේට් ඇස් ලේයර් කියන එක දෙන එක. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා මේ වීඩියෝ එක මෙතනට ඇඩ් වුණා මෙන්න මේ විදිහට ලේයර් එකක් විදිහට. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක මේ විදිහටම තියන්න පුළුවන්. මෙන්න මේ ගාන විතර මේ වීඩියෝ එක තියලා ඔයාලට පුළුවන් මේ විදිහට පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ඔයාලට මේකට ෆෝන් ෆ්‍රේම් එකක් වගේ ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාලට මේක මේ විදිහට ප්ලේ කරලා පෙන්නන්න. ඉතින් මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලට පුළුවන් මේකට ෆෝන් ෆ්‍රේම් එකක් උනත් ඇඩ් කරගන්න. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මෙතනින් ෆ්‍රේම් එකක් මේකට ඇඩ් කරගන්නවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට නිකම්ම වීඩියෝ එක තියෙනවට වඩා ඕනනම් මෙන්න මේ වගේ ෆ්‍රේම් එකක් ඇඩ් කරගන්නත් පුළුවන්. ඔයාලට පේනවා ඉතින් මේ වීඩියෝ එකම තමයි බෑග්ග්‍රවුන්ඩ් එකෙන් ප්ලේ වෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මේ වීඩියෝ එකම උනත් ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ ක්‍රම තුන ගොඩක් වැදගත් ක්‍රම තුනක් වෙන්න ඇති කියලා. ඉතින් මමත් පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහටම තමයි මගේ බෑග්ග්‍රවුන්ඩ් ඉමේජස් හදාගන්න. ඉතින් ඔයාලට මම හිතනවා වීඩියෝ ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් එහෙනම් දැම්ම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ඔයාගේ යාළුවන්ට බන් ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම subscribe කරන්න. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හමු වෙමු.